අයිබෝන් කියලා පිළිගන්න අදත් ඔයාලා YouTube channel එකට සාදරයෙන් අද වීඩියෝ එකේ මම ඔයාලට අරගෙන අවිල්ලා තියෙන iOS 14 release වුණ update එකේ බැටරි එක ඉක්මනින් බහිනවා කියලා ගොඩක් දෙනෙක් කියනවා. ඒකට විසඳුමක් තමයි අරගෙන අවිල්ලා තියෙන්නේ. ඊයේ release වුණ iOS 14.0.1 update එක. ඒක update කරපු නැති අය update කරන්න. issues ටික fix වෙලා තියෙනවා iPhone එකේ. iPhone 7 Plus අය අනිවාර්යෙන් අප්ඩේට් කරන්න මේ අප්ඩේට් එක. ඒකේ යාලා ෆික්ස් කරලා තියෙනවා කියනවා. කනෙක්ෂන් Wi-Fi network ඒ ප්‍රොබ්ලම් එකත් ෆික්ස් කරලා. ඊට පස්සේ වගේම නිවුස් ස්විච් එකත් ගොඩක් දෙනෙක්ගේ දුන්න නැහැ කිව්වා. ඒකත් ෆික්ස් කරලා තියෙනවා. ඊට පස්සේ iPhone 7 එකේ 7 Plus එකේ ඩිස්ප්ලේ එකේ බෑක් කැම් එකේ issues තියෙනවා කියලා කිව්වා. ගොඩ දෙනෙක්. ඒ වගේම ඒකත් යාලා ෆික්ස් කරලා තියෙනවා. ඒ නිසා iOS 14.0.1 අප්ඩේට් එක අනිවාර්යෙන් අප්ඩේට් කරන්න. 170යි දශම ගණක් තමයි තියෙන්නේ මෙගාබයිට්. ඒ නිසා අප්ඩේට් කරන්න. හරි, එහෙනම් අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් අය කියන්න තියෙනවා wallpapers ඕනේ අය Telegram page එකට join වෙන්න. ඒකේ wallpapers තියෙනවා. ඔයාලා download කරගන්න පුළුවන් අලුත් wallpapers ඕන එකක් තියෙනවා. ඒකෙන් download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම updates group එකට join වෙන්න Facebook එකේ. මේක තමයි කියන්න තියෙන්නේ. අද එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු. අප්ඩේට් එක කොහොමද බැටරි එක බහින එකට විසඳුම කියන එක. ඉස්සෙල්ලාම අපි automatically low power mode on වෙන කොහොමද ඔයාලගේ iPhone එකේ හදාගන්නේ කියලා මම කියලා දෙන්නම්. ඉස්සෙල්ලාම ඔයාලට යන්න ඕනේ shortcut app එකට. shortcut app එකට ගිහිල්ලා මෙතන automation කියලා තියෙනවා මන්ද. ඒ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා create personal automation කියලා තියෙනවා. ඒ ක්ලික් කරලා යටට ගියාට පස්සේ battery level කියලා තියෙනවා. ඒක දෙන්න. ඒක දීලා ඊට පස්සේ ඔයාලට මෙතන adjust කරගන්න පුළුවන් battery level එක කීයට බැස්සට පස්සේද automatically low power mode on වෙන්න ඕනි කියන එක. ඕනි ගණක් දෙන්න පුළුවන් 5 10 15 20 ඕන එකක්. අපි normally 45 වගේ දෙමු. ඊට පස්සේ දීලා next කියන එක click කරන්න. ඊට පස්සේ add action. ඊට පස්සේ මෙතන search කරන්න ඕනේ ඔයාලා low power mode කියන එක. ඊට පස්සේ මෙතන යටට ආවට පස්සේ click කරන්න. ඒ click කරලා මෙතන next කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන ask before running කියන එක off කරන්න ඕනේ. don't ask. ඊට පස්සේ මෙතනින් done දෙන්න. ඊට පස්සේ ඔයාලා low power mode එක on කරලා තිබෙන්නේ නැත්තත් අතනින් දාපු level එක complete වෙද්දි automatically low power mode එක on වෙනවා. ඊට පස්සේ ඔයාලගේ battery එක ගොඩක් charge වෙන ඒවා ටික අපි off කරමු අපේ iPhone එකේ. setting ගිහිල්ලා ඉස්සෙල්ලාම ඔයාලා යන්න privacy වලට. privacy වලට ගිහිල්ලා location services වලට ගියාට පස්සේ ඔයාලට මෙතන app ටිකක් දෙනවා. ඔයාලා use කරන්න. එතනින් මෙතනට ගිහිල්ලා Apple support කියන app එක අපි ක්ලික් කරාට පස්සේ එතන දෙනවා precise location කියලා. අන්න ඒක off කරන්න. ඔයාලා use කරන්නේ නැති normally use කරන app වල මේ option එක ඔයාලට off කරන්න අනිවාර්යයි. ඒකට battery ප්‍රමාණය බහින එක වැඩි. ඊට පස්සේ ඔයාලා එහෙම යට scroll කරාට පස්සේ system services කියලා තියෙනවා. ඒක click කරන්න. ඒක click කරලා යටට පොඩ්ඩක් ගියාට පස්සේ මෙතන තියෙනවා location based alert කියලා. ඒක off කරමු. වැඩක් නැහැ. ඊට පස්සේ මෙතන location based suggestion කියලා තියෙනවා. ඒකත් off කරන්න. ඊට පස්සේ යටට ගියාට පස්සේ significant location කියලා තියෙනවා. ඒක මෙතන off කරන්න ඔයාලා ඒ location එකත්. ඊට පස්සේ අපි back කරාට පස්සේ යට තියෙනවා analytics and improvements කියලා. ඒක click කරන්න. එතනදී ඔයාලා මේවා on වෙලා තියෙනවා නම් health activities, health records, Siri diction ඒවා on වෙලා තියෙනවා නම් අනිවාර්යෙන් off කරන්න. මේ share iPhone analytics කියන එක off කරා නම් ඔයාලගේ එතන තියෙන ඔක්කොම off වෙනවා. location services වලම ඔයාලට තියෙනවා ඊට පස්සේ motion and fitness කියලා option එකක්. ඒ option එක
යූස් කරන්න නැහැ මම දන්න විදිහට ගොඩක් දෙනෙක්. ඒ ඔප්ෂන් එක ඔයාලා ඔෆ් කරලා තියාගන්න. ලොකේෂන් සර්විසස් වල නම් මේ ඔප්ෂන් ටික තමයි ඔයාලට කියන්න තියෙන විශේෂයෙන්ම ඔෆ් කරන්න කියලා. ඊට පස්සේ අපි ඔයාලගේ මියුසික් ඇප් එකට ගියාට පස්සේ මියුසික් ඇප් වල තියෙනවා මෙතන මෝෂන් කියලා ඔප්ෂන් එක. ඒ මෝෂන් කියන ඔප්ෂන් එකත් මෙතනින් ඔෆ් කරලා තියන්න. ඔයාලා ඒක යූස් වෙන්නේ නැති වෙයි. යූස් නොත් එක වැදගත් පර්ෆෝමන්ස් එකක් නෙමෙයි. ඒ නිසා ඒක ඔෆ් කරලා තියන්න. ඊට පස්සේ අපි accessibility වලට ගියාට පස්සේ එතන තියෙනවා motion කියලා. අය එතන reduce motion මේ ඔප්ෂන් එක ඔයාලගේ මොබයිල් එකේදී ඔෆ් කරලා තියාගන්න. ඒක ඔයාලට බැටරි එක පවත්වා ගන්න ලොකු උදව්වක් වෙයි. ඒ වගේම මෙතන ටච් කියලා තියෙනවා accessibility වල. පොඩ්ඩක් යටට ගියාට පස්සේ ඒක ටච් කරාට පස්සේ අලුතෙන් iOS 14 එකේ එකතු වුණේ back tap option එක iPhone X එකෙන් උඩ device වලට මේ option එකත් off කරලා තියාගන්න එක ගොඩක් වැදගත්. ගොඩක් users එනවා නම් on කරලා තියාගන්න. බැටරි එක පොඩි ප්‍රමාණයක් මේකටත් use වෙන නිසා. ඊට පස්සේ මෙතන tap to wake කියන ඔප්ෂන් එක ඔයාලා මෙතන on කරලා තියාගන්න. ඒක on කරලා තියාගන්න කිව්වේ මම. මෙතන display වලට ගියාට පස්සේ අපිට මෙතනදී rise to wake කියලා එකක් තියෙනවා. ඒ ඔප්ෂන් එක මෙතනදී off කරන්න. ඔයාලගේ ෆෝන් එක අතට ගත්තට පස්සේ ඒ rise to wake කියන එක off කරලා තිබ්බොත් ඒ ඔප්ෂන් එකෙන් මේක ස්ක්‍රීන් එක wake වෙන්නේ නැහැ. අර ඩබල් ටැප් කරලා ඕපන් කරන්න තමයි මම ඉස්සෙල්ලා කිව්ව විදිහට අර ඔප්ෂන් එක ඔන් කරලා තියන්න ඕනි කිව්වේ. මෙතනදී ඔටෝ ලොක් ස්ක්‍රීන් එකත් අඩු තප්පර ගානකට දෙන්න පුළුවන් තරම් ඔයාලට. ඊට පස්සේ ඔයාලට ආපහු accessibility වලට ගියාට පස්සේ එතන තියෙනවා ආපහු display and text size කියලා. එතනදී ඊයටම ගියාට පස්සේ තියෙන auto brightness කියලා ඔප්ෂන් එක. ඒ ඔප්ෂන් එකත් ඔයාලගේ මොබයිල් එකේදී ඔෆ් කරලා තියාගන්න. ඊට පස්සේ යටට ගියාට පස්සේ Siri කියන ඔප්ෂන් එක Hey Siri always listen for Hey Siri කියන ඔප්ෂන් එකත් මේක ඔෆ් කරලා තියාගන්න. with silent mode off එතනට ටික් එක දාන්න. sound recognition වල iOS 14 එකට අලුතෙන් එකතු වුණු ඔප්ෂන් එක. ඒ ඔප්ෂන් එක ඔයාලා යූස් කරන මොඩ් එකක් තියෙනවා විතරක් එතනදී on කරලා තියාගන්න එක හොඳයි. මෙතනට මයික් එක ගොඩක් යූස් වෙන නිසා මෙතනදී ඔයාලට යූස් වෙන්නේ නැහැ වැඩක් නැහැ කියලා හිතනවා මේ ඔප්ෂන් එක ඔෆ් කරලා තියන්න. මේ ටික තමයි අපිට accessibility වලදී කතා කරන්න හම්බ වෙන්නේ. ඊට පස්සේ ඔයාලට general වලට ගියාට පස්සේ මෙතන airdrop කියලා තියෙන ඔප්ෂන් එක. airdrop කියන ඔප්ෂන් එකේදී මෙතන ගොඩක් දෙනෙක් දන්නේ නැතුව මේ ඔප්ෂන් එක on වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙතනදී airdrop කියන මේ ඔප්ෂන් එක ඔයාලා යූස් වෙන්නේ නැත්නම් මේක ඔෆ් කරලා තියාගන්න එක ගොඩක් වැදගත් කියලා මම හිතනවා. මෙතනදී everyone කියන එක receiving off කියන එක දෙන්න. bluetooth එකත් ඔයාලා යූස් කරන වෙලාවක විතරක් පාවිච්චි කරන්න තියාගන්න. ඊට පස්සේ අපි ගොඩක් වෙලාවට Safari app එක යූස් කරනවා නම් මොකක් හරි YouTube වගේ දේවල් භාවිත කරන්න. එතනදී ඔයාලට මේ app එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. Adblock කියන මේ app එක ගොඩක් වැදගත් වෙනවා. ඒක setting ගිහිල්ලා setting වල තියෙන Safari කියලා option එක. ඒ Safari option එකේ යටට ගියාට පස්සේ තියෙනවා content blocker කියලා. එතනදී මේ adblock කියන features එක on කරලා තියාගන්න. ඊට පස්සේ අපි back කරලා App Store එකට ගියාට පස්සේ App Store වලදී අපි App Store එකට log වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ account එක මෙතන click කරාට පස්සේ යට තියෙනවා ඔයාලට update කරන්න apps දීලා ඔයාලගේ mobile එකේ තියෙන apps එතන setting වලට ගිහිල්ලා ඒ apps වල automatic downloads ඒ option එක off කරලා තියාගන්න ඔයාලගේ mobile එකේදී app updates කියන option දෙක off කරලා තියාගන්න. ඒකත් වලට ගොඩක් වැදගත් වෙයි ඔයාලගේ බැටරි එක පවත්වා ගන්න. ඊළඟට setting වල notification වලට ගියාට පස්සේ ඔයාලට ගොඩක් notification වැදගත් වෙන්නේ නැති app තියෙනවා. ALD Store
ගේම්ස් වගේ ඇප් ඔයාලට ගොඩක් නොටිෆිකේෂන් නිවස් වෙන්න හැ. ඒ නිසා ඒ වගේ නොටිෆිකේෂන් ඔයාලා අනිවාර්යෙන් ඕෆ් කරලා තියාගන්න. ඒක ඔයාලගේ බැටරි එකේ යූසේජ් එකට ගොඩක්ම බලපානවා. ඊට පස්සේ අපි එතනදිම sound and habit කියලා තියෙනවා setting වල. ඒ ඔප්ෂන් එකට ගියාට පස්සේ එතන තියෙනවා vibrate on ringing එකයි, ඊට පස්සේ vibrate on silent option එකයි. එතනදී vibrate on ringing කියන එක off කරන්න. silent mode එකේ තිබ්බොත් විතරක් ඔයාලට vibrate වුණොත් ඒක ප්‍රමාණවත් නිසා. ඊට පස්සේ අපි යටට ගියාට පස්සේ තියෙනවා system habit කියලා. එතනදී system habit ඒ option එකත් ඔයාලගේ mobile එකේදී off කරලා තියාගන්න. ඉතින් ඒ වගේම ඔයාලට high විශේෂයෙන්ම කියන්න තියෙන්නේ ඔයාලා use කරන app multitasking එක මේ විදිහට ගත්තාම ඒක always clear කරන එක ගොඩක් වැදගත් වෙනවා ඔයාලට. ඔයාලගේ බැටරි එක පවත්වා ගන්න. ඒක අනිවාර්යෙන්ම ඔයාලා use කරාට පස්සේ clear කරන්න. ඒ වගේම තමයි ඔයාලා use කරන්නේ නැති app තියෙනවා ඔයාලගේ mobile එකේදී මේ විදිහට මේ clips ඒ වගේම iTunes මේ වගේ apps ඔයා use කරන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඒ වගේ ෆෝන් එකෙන් delete කරලා තියාගන්න එක ගොඩක් වැදගත්. ඔයා use කරන app එකක් විතරක් ඔය mobile එකේ තියාගන්න. ඒ වගේම ඔයාලා අනිවාර්යෙන් dark mode එක use කරන එක බැටරි එක පවත්වා ගන්න ඔයාලට වැදගත් වෙනවා මේ option එකත්. මේ කියලා දීපු ඒවා අනිවාර්යෙන් කරන්න ඔයාගේ බැටරි එක පවත්වා ගන්න ඔයාලට ගොඩක් වැදගත් වෙයි. wallpapers ඕන ඔයාලට මම ඉස්සෙල්ලා කිව්වා වගේම අපේ Telegram page එකට හරි Facebook page එකට හරි join වුණාට පස්සේ wallpapers download කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම description එකේ link එක දාලා තියෙනවා. ඔයාලට join වෙන්න ලේසියෙන්ම. මේක තමයි වීඩියෝ එක. හොඳට බලලා like කරලා comment කරලා share කරන්න. අලුත් වීඩියෝ එකක් කියන දවසක මොනක හැමදාම bye. peace.